හායි හැලෝ. ගොඩක් අය අහනවා මොනවද අනේ ඔයා හැමදාම බොන්නේ? මම බොන්නේ මෙන්න මේක. මේ තමයි කූල් විටා එකේ ග්ලූටතයෝන් එක. මම කොලජන් ග්ලූටතයෝන් හැම එකක්ම ටික කාලයක් බ්‍රේක් කරනවා. බ්‍රේක් කරාට පස්සේ අරගද්දි තමයි මේ වීඩියෝස් එක දිගට මං දාන්නේ. මොකෝ ගොඩක් අය මගෙන් අහන හින්දා. ගොඩක්ම අහන්නේ පිරිමි ළමයි. පිරිමි ළමයි මොකෝ ඒගොල්ලන්ට ෂොප් එකකින් ක්‍රීම් එකක් ගන්න එහෙම චුට්ටක් කියලා ලැජ්ජයිනේ. ඉතින් මේ වගේ දෙයක් ඔයාලට පහසුවෙන්ම ඕඩර් කරලා ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. හරි, ඒ කතාව ඕනේ නැහැ. මම කියන්න මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මේ අන්තිම පාර කියන්නේ හරියට හොඳට අහගන්න, වීඩියෝ එක හොඳට බලන්න. ඔයාලට ඇහෙනවද? මේකත් දැන් ඉවර වෙලා තියෙන්නේ. මං තව එකක් අරගෙන ඇවිත් තියෙන්නේ. මම මාස 3ක් එක දිගට ඔය විටමින් කොලජන් ඒ ටික අරගන්නවා. හැබැයි හැමෝම මේක ඔක්කොම අරගන්න එපා. ඒ කියන්නේ 18ට වැඩි නම් අරගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. තව දෙයක් මේක අරගන්න ඕනේ ඔයා උදේ කෑම ගන්න කලින් ටී එක බොන එක වෙනුවට මේක අරගත්තා නම් රිසල්ට් එක හොඳට තියෙනවා. හරි මං පෙන්නන්නම්. ඉක්මනට. ගොඩක් අය කියනවා මේක හපලා කන්න පුළුවන්ද කියලා. මේක විටමින් C එකක් වගේ හපලා කන්න බැහැ. මේක මේම වතුරට දාලා තමයි බොන්න ඕනේ. එක දිගට අරගන්න මාස 3ක් වගේ. ඊට පස්සේ පුංචි බ්‍රේක් එකක් දෙන්න. මේක මං හදලා බීලා මේ වීඩියෝ එක ඉවර කරනවා. හරිද?